ආයුබෝවන් යාළුවනේ, මම අද මේ කියලා දෙන්න යන්නේ මේ YouTube වල තියෙන ෆිල්ටරින් කියලා එකක්. ඒක ගැන පොඩ්ඩක් මේ බලන්න. එතන අපි සර්ච් එකක් දාමු. Photoshop කියලා එකක් දාමු. එතකොට අපිට නම් මෙතන Photoshop වලින් එක එක දේවල්. දැන් මේකේ තියෙන්නේ සමහර පැය දවස් 2 මන්ත් 5 එහෙම තියෙනවා. අපිට මේක ෆිල්ටරින් කරගන්න පුළුවන්. අලුත්ෙන් ආපු ඒවා මේ ලාස්ට් අවර් කියලා දාපුවාම අලුතෙන්ම ආපු ඒවා තමයි එන්නේ. මිනිත්තු 50කට ඉස්සෙල්ලා මේ වගේ දෙයක් දාලා තියෙනවා. තව මෙතනින් ෆිල්ටරින් කරන්න පුළුවන් මිනිත්තු 4කට අඩු ඒවා. එතකොට මේ ලාස්ට් අවර් එකේ මිනිත්තු 4කට අඩු ඒවා තමයි මෙතනින් එන්නේ. තව මේක ෆිල්ටරින් කරොත් 4K වගේ පික්චර් ක්වොලිටි එකක් ගත්තොත් එහෙම ඔය 4K එක නෑ. ඒක මෙතනින් අයින් කරන්න පුළුවන්. එහෙම කරන්න පුළුවන්. මූවිස් වගේ ගන්නවා නම් මූවිස්, ඒ මූවිස් නෑ ෆොටෝෂොප් වල අඩු කරන්න පුළුවන්. මේවා මෙතනින් කතිර ලකුණ අයින් කරපුවාම ඒ පොයින්ට් එක අයින් වෙනවා. පොඩ්ඩක් ඔයාලා try කරලා බලන්න..